සුබ දවසක් ඔබ සියලුම දෙනාට. අද ඔබ සැම දැනුවත් කරන්න යන්නේ ඔබ හැමතෙම තියෙන සෞඛ්‍ය ප්‍රශ්නයකට ස්ථිර විසඳුමක්. හැමෝටම කැස්ස හැදෙනවනේ. සමහර ලාවට කැස්ස නවත්ත ගන්නම බෑ. වෙනත් රෝගයක් එක්ක කැස්ස හැදුනම හරිම අමාරුයි. උදාහරණයකට සෙම්ප්‍රතිශ්‍යාව වැළඳුනාම කැස්ස හැදුනොත් ඒක දිගටම තියෙනවා හරිම අමාරුයි. මෙන්න කැස්ස විනාඩි 5කට අඩු කාලයකදී සම්පූර්ණයෙන්ම නැති කරගන්න පුළුවන් අපේ කුස්සියේ තියෙන කුළු බඩුව පාවිච්චි කරලා කරන්න පුළුවන් අත්බෙහෙතක්. ඔයාලගේ ජීවිතවලට වැදගත් වන දේවල් මගේ දැනුමෙන් මම ඔබලාව දැනුවත් කරනවා. ඒක නිසා මගේ channel එක subscribe කරලා තියාගන්න, like කරන්න, share කරන්න, ඒ වගේම මාව follow කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දැම්මම ඔයාලට ඒක දැනුවත් වෙන්න ලේසි වෙනවා. ඔයාලා දන්නවනේ සාදික්කයට සාදික ඇටයක් අරගෙන ඒකේ කට කඩලා සාදික්ක මදෙන් කඩලයට එක තරම් සාදික කෑල්ලක් ටික වෙලාවක් හපලා කටේ තියාගෙන ඉඳලා ඒක ගිලින්න විනාඩි 5කටත් වඩා අඩු කාලයකදී සම්පූර්ණයෙන්ම කැස්ස නැති වෙනවා. දවසකට දෙපාරක් තුන් පාරක් මෙහෙම කෑවට කමක් නැහැ. තමන්ට කැස්ස හොඳටම තියෙනවා නම් කවුරු හරි කියනවා නම් කැස්ස මේකෙන් අඩු වෙන්නේ නැහැ කියලා යටින් කමෙන්ට් එකක් දාන්න. අභියෝගය මම බාර ගන්නවා. මේක මමමත් හදා බලලා අවුරුදු ගාණක් අපේ පවුලේ සියලුම දෙනාම මේ ප්‍රතිකර්මය පාවිච්චි කරනවා. ඒ වගේම අපේ හිතවතුන්ටත් මේ ප්‍රතිකර්මය කියලා ඒගොල්ලොත් මේකේ ප්‍රතිඵල අත්විඳලා තියෙනවා. ඒක නිසා මේක බොරුවක් නෙමේ 100%ක්ම හරියන බෙහෙතක්. ඔයාලගේ අත්දැකීම ගැන කමෙන්ට් එකක් දාන්න. කවුරු හරි මේ මම කියන දේ හරි නෑ කියලා මට අභියෝග කරනවා නම් ඒ අභියෝග කරන කෙනාට මෙන්න මේ සුදුසුකම් තියෙන්න ඕන. කොරෝනා වසංගතය කාලේ අර කොහෙදෝ තියෙන දහජරා එන්නත් ඒ කිසිම දෙයක් හොයන්න බලන්නේ නැතුව ඒ හදපු මනුස්සයවත් දන්නේ නැහැ ඒ එක එන්නත විදපු මනුස්සයාට අවුරුදු 5ක් යනකොට මොකද වෙන්නේ කියලාවත් ඒ දහජරා බෙහෙත විදගත්තේ නැති කෙනෙක් ඉන්නවා නම් විතරක් මට අභියෝග කරන්න. එච්චරයි. මගේ වීඩියෝ එකෙන් ඔයාලා දැනුවත් වෙලා ඔයගලන්ට ඒක යහපතක් වුණා නම් අනිත් අයටත් යහපතක් වෙන්නේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න. සියලුම දෙනාට තෙරුවන් සරණයි. ජයෙන් ජයම වේවා. නිදුක් නිරෝගී සුව ලැබේවා.